මං කන්න ආසම කෑමක් තමයි පිට්ටු. හැබැයි අපි හැම වෙලාවම කන්නේ හාල් පිටි පිට්ටු එහෙම නැත්නම් කුරක්කන් පිට්ටුනේ. මං අද පොඩි වෙනසක් කරන්නම් කියලා හිතුවා. රුලන් පිට්ටු සමහරක් අය කාලත් ඇති. දන්නේ නැති අයට මං අද පෙන්නන්නම් කොහොමද හදන්නේ කියලා. රුලන් අරගෙන තියෙනවා මං මේක පොඩ්ඩක් කබල් ගන්න කියන්නේ ඩ්‍රයි රෝස්ට් කරන්න තාච්චික හරි ෆ්‍රයින් පෑන් එකක හරි දාලා අඩු ගින්දරේ තියලා නිකන් කබල් ගන්න මොනවාක්වත් දාන්න ඕනේ නැහැ පොඩ්ඩක් විතර බැදෙන්න ගන්න පොල් ගාපු පොල් ලුණු ටිකක් ලාවට රස්නේ වතුර පිට්ටු බම්බුවක් හදිසියවක්වත් නැත්තම් ස්ටීමර් එකක් තියනවා නම් ස්ටීමර් එක ලිපේ තියන්න කරලා මොකක් හරි කෝප්පයක් මෝල්ඩ් එකක් හිටින්න කෝප්ප වලට දාලා අර ඉස්සර පොඩි කාලේ වගේ කොම් පිට්ටු වගේ හදත හැකියි. ඉස්සෙල්ලාම අපි පොල් කිරි ටික හදාගමු. මම ඒකට බ්ලෙන්ඩර් එකකට දාලා පොල් මිරික ගන්නෙ. මම පොඩි වෙනසක් කරනවා. මේක සමහරක් අය අකමැති වෙයි. නමුත් මං හිතනවා මේක චුට්ටක් හෙල්දි විදිහක් කරන්න අනිත් එක පොඩ්ඩක් විතර ඉකොනොමිකල් ඒ කියන්නේ පොඩ්ඩක් පිරිමැසුම් දායකයි මම පොල් මිරිකන පොල් එකෙන් මුළු ඔක්කොම හොඳටම මිරිකලා ගන්න පොල් ටිකක් මිරිකලා අරගෙන ඉතුරු පොල් ටික ආයි දෙවනි පාර මිරිකන්නේ ඒ ටික දාගන්නවා පිට්ටු එක අනන්න කරලා තව හැන්දක් දෙකක් වැඩිපුර හොඳ අලුත් පොල් දාගන්නවා අර පිට්ටු මේ පොල් ගාලා මිරිකලා ඉතුරු වෙච්ච මේක පොල් කුඩු නෙමෙයි ඒකේ තාම හොඳට කිරි තියෙනවා මේ ඒ නිසා ඒකෙන් රහේ අඩුවක් වෙන්නේ නැහැ ගුණදායි වෙනවා මිසක් ඕන්ට වැඩිය පොල් කන්නත් හොඳ නැහැනේ ඉතින් ඒ නිසා මම එහෙම සාමාන්‍යයෙන් අපේ ගෙදර කනකොට මම එහෙමයි හදන්නේ මොකද මම වැඩිය කැමති නැහැ ඒ තරම් පොල් පාවිච්චි කරන්න හරි අපි ඉස්සෙල්ලා පොල් කිරි එක හදාගමු ගාගත්ත පොල් ටික බ්ලෙන්ඩර් එකට දාගන්න මේකට ලාවට රස්නේ වතුර ටිකක් දාගත්තොත් හොඳට කිරියෙනවා ගොඩාක් වතුර දාගෙන ගොඩාක් දිය කිරි හදන්න එපා ටිකක් උක්කුවට ගන්න පිට්ටු වලටනේ මේ වගේ ප්‍රමාණයක් මේක අපි බ්ලෙන්ඩ් කරගමු මේකත් මං සාමාන්‍යයෙන් පොල් කිරි හදන විදිහට ගොඩාක් වෙලා බ්ලෙන්ඩ් කරලා ගොඩාක් පොල් කුඩු වෙනකන් තියන්නේ නැහැ දෙපාරක් විතර දාලා ඉවරලා කරනවා මේක අපි ඩිෂ් එකකට දාගමු ඔගොල්ලෝ සර්ව් කරන දිසියටම මේක දාගන්න පුළුවන් මේ පේනවනේ කිරි ඕනට වැඩිය දියාරුත් නැහැ ඕනට වැඩිය උකුත් නැහැ මම මේක මං කිව්වේ මේ පොල් ටික මම පාවිච්චි කරනවා කියලා මං ගොඩක්ම තද කරලා ඔක්කොම මිරිකන්නේ මේකේ පොඩ්ඩක් කිරි ඉතුරු වෙන්න ගන්නවා අපි මේ කිරි ටික පැත්තකින් තියාගමු මේක පිට්ටු එක කන්න වෙලාවට ගන්න පුළුවන් ඔයගොල්ලෝ කැමති නම් ඒකට ලුණු ටිකක් දාගන්න මම සාමාන්‍යයෙන් ලුණු දාන්නේ නැහැ මොකද සමහරක් වෙලාවට පිට්ටු එකට ලුණු පොඩ්ඩක් ඒට මේට වැඩි වුණොත් මේකෙන් බැලන්ස් ඔෆ් වෙනවා හරි මේකට මේ තියෙන පොල් ප්‍රමාණය මෙතන පොල් කෝප්පයක් විතර තියෙනවා ඒකට රුලන් එකමාරක් විතර දාගන්න බැදපු රුලන් ඔයගොල්ලෝ කැමති නම් වැඩිපුර පොල් හැපෙන්න රුලන් අඩු කරන්න මං කිව්වා මම මේකට හොඳ පොල් වලිනුත් හැන්දක් දෙකක් දාගන්නවා තව ලුණු තේ හැන්දක් දාගන්න
මේක මෙහෙම ඉස්සෙල්ලා කලවම් කරගන්න. ලුණුයි පොළුයි රුලන් ටිකයි කලවම් වෙනකම්. ඊට පස්සේ වතුර පොඩ දාගන්න. එකපාරට ගොඩක් දාගන්න එපා. නැත්තම් මේක මැටි වගේ බෙරි වෙන්න බලනවා. අපිට පොඩ්ඩක් මේක වේලුම් කාපු ගත්තට තියෙන්න ඕන. ඕනට වැඩිය කැට ගැහෙන්නේ නැහැ මේක අර හාල් පිටු වගේ. වතුර මේ සැහැඳි 3-4ක් වගේ තමයි අවශ්‍ය වෙන්නේ. මේ ඔයගලන්ට පේනවනේ මේක කැටි වෙන්නේ නැහැ. මෙහෙම අර හාල් පිටියක වගේ කැටි වෙන්නේ නැහැ. මේක ටිකක් බුරුල්. නමුත් තෙත ගතිය තියෙනවා හොඳට. මේ වගේ ප්‍රමාණයට ආවම මේ වතුර ඇති. මේක කරලා ඉවර වෙලා අපි පිටු බම්බුව ලිපේ තියමු. එහෙම නැත්නම් ඔයගලන්ගේ ස්ටීමර් එක ලිපේ තියලා වතුර හොඳටම උතුරන්න දෙන්න. ඊට පස්සේ තමයි පිටු බම්බුව තියන්න ඕනේ. මං කිව්වා එක්ක ස්ටීමර් එකේ එක්ක පිටු බම්බුව දාන එකේ වතුර ටික උතුරන්න දෙන්න. වතුර උතුරන්න නැතුව පිට්ටු ටික දාලා බම්බුව තිබ්බොත් වෙන්නේ අර ගොඩක් වෙලා ඒක වතුර උර ඉන්නවා. ඒක මේ වතුර ටික උතුරනකන් එහෙම වුණොත් වෙන්නේ පිට්ටු එකේ යට ටික නිකන් ඇලෙනවා. ඕන්ට වැඩිය වතුර එක්කහුව වෙලා තිබිලා. හරි අපි දාගමු පිට්ටු ටික මේකට. මතක තියාගන්න කෑල්ල දාන්න නැත්නම් අනිත් පැත්තෙන් එයි. මේ පිට්ටුව වතුර වැඩි වුණොත් වෙන්නේ මං කිව්වේ අර නිකන් මැටි වගේ වෙනවා. ඒ හින්දා මෙහෙම හැන්දෙන් මේව කරනකොට හොඳට ලාවට ලයිට් වට තියෙන්න ඕන. වැලියට වගේ. මේකත් දාලා මෙහෙම තද කරන්න එපා. හැන්දෙන් මෙහෙම ඇතුළට තද කරන්න එපා. නිකන් වැටෙන හැටියට දාන්න. මේක උඩින් තියලා වහන්න. පිට්ටු එක සාමාන්‍යයෙන් මිනිත්තු 10ක් විතර මිනිත්තු 5-10ක් අතර තියන්න. මේකේ මූඩියේ හිල් වලින් දුම එළියට එනවා පෙනේ. ඒ දුම එද්දි තව ඒ වෙලාවට මිනිත්තු 5ක් විතර තිබ්බනම් හොඳටම ඇති පිට්ටු එක තැම්බිලා තියෙන්නේ. අපි ඒ අතරේදී පොඩි ලුණු මිරිසක් කොටා ගමු. මම දන්නවා ගොඩක් අය දන්නවා ලුණු මිරිස් හදන්න. ඒ උනාට මං හිතුවා පෙන්නන්නම් කියලා. ලුණු මිරිස් රසයි රතු ලුණු වලින් හදනවා නම් රතු ලුණු අමාරු නම් ගන්න බොම්බයි ලුණු වලින් හදන්න. නමුත් රසම වෙන්නේ මේ වගේ රතු ලුණු වලින් හැදුවා. මේ රතු ලුණු තියනවා ලුණු කෑලි මිරිස් දෙහි ගෙඩියක්. මේකට ඉස්සෙල්ලම මං ලුණු ටික දාලා කොටා ගන්නවා. ලුණු කොටන අතරදී ලුණු තේ හැන්දක් විතර දාගන්න. එතකොට ලුණු ටික හොඳට කෙටෙනවා. දැන් ඔයගලන්ට පේනවා ඒ අතරදී මේකේ දුම යනවා. මෙහෙමම මිනිත්තු 5ක් විතර තියමු. අපි සම්බෝලේ කොටලා ඉවර වෙනකන් ලුණු ටික පොඩ්ඩක් කෙටුනාම පස්සේ මේකට කෑලි මිරිස් දාගන්න. සාමාන්‍යයෙන් හැඳි දෙකක් විතර දැම්මනම් ඇති. සමහරක් අය මේක ලුණු මිරිස පොඩ්ඩක් වියලි ගතියට හදනවා. ඒ වුණාට මං කැමති ලුණු ටිකක් වැඩියෙන් දාලා ටිකක් තෙත ගතිය තියෙනකොට. උඹල කඩ කන්න කැමති අය උඹල කඩක් දාගන්න. මේ පොඩි හීනියට කෑලි කපලා මේ වෙලාවෙම දාගෙන ඒකත් කොටා ගන්න. මං අද හදන්නේ උඹල කඩ නැතුව. හරි දැන් අපේ ලුණු මිරිසත් කෙටිලා තියෙන්නේ. දෙහි ටිකක් මිරික ගන්න භාජනයකට. මේ දෙහි ගෙඩිය පොඩ්ඩක් මෙහෙම තලන්න. ලෑල්ලක හරි මේ සුඩ හරි තියලා. මෙහෙම කරපුවාම ටිකක් ජූස් වැඩියෙන් වෙනවා. මේක දෙකට කපා ගන්න. ඇට නැතුව දෙහි ටිකක් මිරික ගන්න. ඔයගොල්ලෝ ගන්න ලුණු මිරිස් හදන ලුණු මිරිස් ප්‍රමාණය අනුව බලලා මිරික ගන්න දෙහි. අපි දෙහි දාලා කොටන්නේ ගලේ කොටනවා නම් මුකුත් නෙමෙයි දෙහි යුෂයි කළු ගලුයි රියැක්ට් කරනවා. ඒ නිසා කොටලා ඉවර වෙලා භාජනයකට දාලා දෙහි ටික දාගෙන හොඳට අනා ගන්න. සමහරක් අයට අතින් අනන්න බෑ අතට සැර දැනෙනවා. එහෙම වුණොත් එක්ක ග්ලව් එකක් දාගන්න. එහෙම නැත්නම් හැන්දකින් හොඳට අනා ගන්න. හොඳට මික්ස් කරගන්න. එතනදී ඔයගොල්ලෝ ලුණු ඇඹුල් බලන්න. ඔයගලන්ගේ පදමට ලුණු ඇඹුල් ඇඩ්ජස්ට් කරගන්න.
හරි අපි දැන් පිට්ටු එකත් හරි ඒකත් බාගමු. පරිස්සමෙන් බාගන්න උමාලේ වැදුනකොට හොඳට අත පිච්චෙන්න බලයි. පිට්ටු එක මෙහෙම මොකක් හරි දිග පීයක් හරි හැන්දක් හරි දාලා පිටිපස්සෙන් සල්ලු කරලා හොඳයි. මම මේ පිට්ටු එක පෝෂන් සයිස් එකක් සර්ව් කරන්නේ. ඉතින් මම හිතුවා මෙහෙම ප්ලැටර් එකකට සර්ව් කරන්න. මේ තමයි රුලන් පිට්ටු එක මගේ. මේක බ්‍රෙක්ෆාස්ට් වලට ඩිනර් වලට වුණත් ගොඩක් හොඳයි. මොකද ඒ තරම් බර දෙයක් නෙමෙයි. හරිම සැහැල්ලුයි කන්න පුළුවන්. පොඩි ඒගොල්ලන්වත් හරි කැමතියි. ඔයගොල්ලෝ ලුණු මිරිස් එක්ක කන්න නැත්නම් මිරිස් මාළු එහෙම නැත්නම් සමහරක් අය කැමති පොල් කිරි සීනි දාලා කන්න. එහෙම වුණත් සර්ව් කරන්න පුළුවන්. සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න.